බෝධිචිත්ත භාවනාව. බෝධිචිත්ත භාවනාව අපිට හම්බ වෙන්නේ මහායානයේ වජ්‍රයානය තුලත් ක්‍රියාත්මක වෙනවා මෙම භාවනා ක්‍රමය. බෝධිචිත්තය භාවනාවක් විදියට වඩන ක්‍රම කීපයක් තියෙනවා. මේවා අතරින් ඕනම කෙනෙකුට සරලව පහසුව වඩන්න පුළුවන් ක්‍රමවේදය මෙහිදී ඉදිරිපත් කරනවා. හුස්ම ගැනීම සහ හුස්ම පිට කිරීමත් කියන මේ කාරණා දෙක යොදාගෙන තමයි මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන බෝධිචිත්ත භාවනාව කරන්න හැකියාව තියෙන්නේ. හුස්ම ගන්නකොට මෙනෙහි කරනවා කුමක්ද? මම අනුන්ගේ දුක ගන්නවා. හුස්ම පිට කරනකොට මෙනෙහි කරනවා මම මගේ සතුට අනුන්ට දෙනවා. පුරුදු කරලා බලන්න. ඔබට විශාල පහසුවක් දැනේවි. අපේ ජීවිතය බොහොම සතුටින් ඉතිරිලා පැතිරිලා යාවි..